morning. ඉතින් අද හිතුවා කැම්පස් එකට යන වීඩියෝ එක කැම්පස් එකේ ඊළඟ මොනවද කරන්න උදේම ඒ දේවල් ගැන කියන්නේ. දවසේ vlog එකක් වගේ එකක් අරන් එන්න. ඉතින් දැන් උදේ 7යි විතර වෙලාව. අද අපිට උදේම කියන්නේ 8ට සාමාන්‍ය ලෙක්චර් පටන් ගන්න 8ට. ඒ වුණාට අද අපිට 8 ඉඳන් ළම එකක් ඔන්ලයින් ක්විස් එකක් දාලා තියෙනවා. ඒක තියෙනවා. ඊට පස්සේ 9 ඉඳන් තමයි ලෙක්චර් තියෙන්නේ. ඉතින් හිතුවා අද දවසේ මොකද කරන්න කියලා vlog එකක් කරලා දැන් උදේම නැගිට්ටා. නැගිටලා දැන් ඉතින් අපි අට්ටාලේ මේකත් වීඩියෝ එකක් දවසක අරගෙන මේක හදන එක. ඉතින් එහෙනම් ගිහලා බලමු. Hey Siba. Good morning. Hey Siba. Good morning. Bodim में सामाजिकया. You didn't know? Good morning. Good morning. අසංක ඉන්න වෙනකම් good morning අසංක. මොනවද කන්න දෙන්නේ අපිට? අද ස්පෙෂල් තියෙනවා පරිප්පුයි සොයාබීන්. පරිප්පුයි සොයාබීන් තියෙනවා අපිට කන්න. Bathroom में कल माधुल? Oh. हाँ, you can't worry. हाँ. Hey, नहीं ना पाग. तब है इन्नो. बड़ू कह लो आगे नहीं जाएगा. यार इतने का. नहीं ना तब कुछ से किधर? चल रहते ना असने बोला है कि ना मैंने असंगान नोरी क्या वो ऐसा होता है यार नहीं मतलब वो ताड़े की ऐसा अने सुतने दो मत तुम्हें की बोल अरे का वीडियो में कौन बार किन कौन बार ओन्ने वारे वारे දැන් අහලානේ දොර අහලානේ ඔව් ලොක් කරලා ඕන්නේ ඕන්නේ Super. බෙහෙතක් කියන්නේ ඒක සුදුරුමුනේ බලු දින්නේ.
මොකද මේ ඇවිදින්නේ ඇටෙන්ඩන්ස් නැතුව නේද? ඇටෙන්ඩන්ස් වන්න දෙන්නේ. ඈ? YouTube එකට දාන්න නැහැ. ඊළඟ වීඩියෝ එකට දාන්න නැහැ. හැමදෙස්සෙම නළුවෙක් නැහැ කියලා කියනවා. දැන් නළුවෙක් දෙන්න හදන්නේ. තාබේගේ එපිසෝඩ් සීනේ. තාබේ එපිසෝඩ් එක ගත්තනේ. ගත්තා. සල්ලි කරනවා. මේ හෙල්මට් එක කීයක් වුණාද ඉතින්? අඩෝ ඒක දන්නව කියලා. පොඩි ගානේ. මේ හැමදාම කියන channel එකේ නළුවෙක්ට දෙන්නේ නැහැ කියලා අවස්ථාව. සතුටක් තියෙන්නේ මේ අවස්ථාව ගැන. සතුටුනේ. සතුටු එච්චරයි. එහෙනම් එච්චරයි අපිට ඕනේ. දැන් හවස් අරුවේ. එලාව 3:40යි 2:40යි ආගෙන ඉන්නවා. ඇටෙන්ඩන්ස් සොයා යන ගමනේ අවතර තේවේලට රොටි හදනවා. දරස් එකේ පදයන්නුයි. view එක බලාගෙන ජීවිතේ විඳින ගම රොටි කඩ. ඒසාල් වැඩ වගේ. මොකද කරන්නේ? හරිම සෝක්. උදේම වැඩ පටන් ගත්ත දේසාල්. අසනීප තමයි. වාට ඇත්තටම තියෙන ලෙඩේ මොකද්ද? උණ විතරද? මැරෙන්නේ කවද්ද? උණ විකාරෙන් කියවන්නේ. මැරෙන්නේ කවද්ද? මැරෙන්නේ නැහැ. අපේ වැඩ වගේ. අනුන්ගේ වතු කපන වතු පාලුවා. මේ බලන්න කරලා තියෙන වන සංහාරය. මේක ඇවිල්ලා අපේ එක්සත් දිස්ත්‍රික්කන්ත බෝඩිමේ පවිත්‍රතාව පිළිබඳ අනුකමිටුවේ තීරණයකට අනුව අද දින දාගන්නට යෙදුන මේ මොකද්ද ශ්‍රමදානේනේ. මහා ශ්‍රමදානේ. ඒ පැත්ත එහෙම යනකොට අපේ අනිත් පැත්ත මේ විදිහට එළි වෙන එන පාර මේ කොටස දින්නේ මට අර කොටස තමයට මේ පැත්ත පාර මට දින පාර මම සුද්ධ කරගෙන යනවා. මලින්ත මේ පැත්ත බලන්න. හරි ඒකොට කරා ඊට පස්සේ දැන් තියෙන ඊළඟට අසංකය කොටස තියෙනවා. එලි කරන්න කලින් මෙහෙම උදේලා අර වැඩට බහින්න. ඉතින් අද මහා පවිත්‍රතාවයේ මේ ආවරණය සිදු වෙනවා. අද සංග්‍රහ කටයුතු සඳහා මලින්තගේ දායකත්වය මොනවාද අපිට තියෙන සංග්‍රහයට? සෞඛ්‍යද? ඒ විදිහට සංග්‍රහ කටයුතු වල හැතිරෙනවා. අසංක වැඩ පටන් ගන්න දැන් මටත් තියෙන කුණ් ටික අයින් කරන්න. මහා පවිත්‍රතාවය. ඉඳපන් Man of the year කුරුඳු තලනවා. තව ටිකෙන් හුඹ තලා ගන්නවා කුරුඳු තලන්න කියන. ඔය හරියට අපිට පැහැදිලි කරලා දෙන්න කුරුඳු තලන විදිය කොහොමද කියලා. මාත් දන්නේ අපි try කරලා බලමු. වව්. එයා දන්නේ නැහැ try කරලා බලමුද? අසංග පොඩ්ඩක් කෙලින් එන්න ප්ලීස්. Hi. දැන් මාස කීයද බං ඔය බඩට? දෙකයි. මම යන්නේ නැහැ නේ පාපනේ. වහලේ උඩ. ආව්. සුපර්වයිසර්. ෆීල්ඩ් සුපර්වයිසර්. බුමුතු! දුවල වරෙන් කොටක් ගාලා. මේ වරෙන් ටක් ගාලා.
හායි කියන්න. ඔව් හායි කියන්න. ඒකද? එහෙම වුණොත් ලස්සනට දී. ඒ හරි හරි නටපු දෙන්න ටිකක්. හායි. අය දෙන්නද නේද? දවසේ සියලු වැඩ අහවර කර කන වෙලාව තියෙන්නේ. තමයි බෙදනවා. බැච් ෆිට් එක දිහානේ බෙදන්න ඕනේ තමයි ඈ. අර පොඩි ඔළුවක් වැඩිපුර අන්න ඉතින් බැච් ෆිට් එක කාලේ එකට මාළු ඔලුවක් වැඩිපුර දීලා. ඉතින් ওই විදියට තමයි දවස ගෙවෙන්නේ බෝඩිමේ. ඉතින් දැන් දවසේ සියලු වැඩ ඉවර කරලා අපිට දැන් කන්න තමයි තියෙන්නේ. කාලා ඉවරලා ඉතින් අද දවස විතරයි. ඊට පස්සේ අලුත් vlog එකකින් අපි හම්බ වෙමු.